මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න ලෑස්ති වෙන්නේ Canva use කරන ඔයාට කොහොමද ලස්සන සිංහල ෆොන්ට් එකක් දාගන්නේ කියලා. ඉතින් අපි යන් අද වීඩියෝ එකට. වීඩියෝ යන්න කලින් කවිෂ ටෙක්නොලොජි YouTube channel එක අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පහළින් දෙන උඩට subscribe button එක click කරලා ඔය channel එකට එකතු වෙන්න. අපි යන් වීඩියෝ එකට. චූටි කැකුලා මලු පොජ්ජ මක්කේ මලු පොජ්ජේ පැණි පොජ්ජ ෆොටෝ පොජ්ජක් ගමුද එහෙනම් දුනු පොජ්ජත් එක්ක පොරෝ පොජ්ජත් එක්ක ඔය රූපතන පතාරින යමකේ කොයි බින්ද මන්ද කරගත්තේ ඈ ඔය කැමරා පොජ්ජ කොයි බින්ද මන්ද කරේ කැමරාල්ගේ පේනව නේද කැමරාල්ගේ කියපු ගමන් එයත් සතුටුයි ඔයත් සතුටුයි දකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com අද වීඩියෝ එකේ කතා කරනවා කිව්වේ කොහොමද Canva design platform එකට අපි ලස්සන fonts add කරන්න කියලා. ඉතින් අපි Canva එකේ දන්නවා ගොඩක් දෙනෙක් fonts add කරන්න කොහොමද කියලා. ඒ කියන්නේ අපි font ඒකෙම තියෙන fonts වලට සිංහල දැම්මම කැත අකුරු වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම අද ඔයාලට මේ කියලා දෙන්න ලේසිම ට්‍රික් එකක් තමයි. ඉතින් අපි මුලින්ම යන්න ඕනේ Google එකට. Google එකේ Canva open කරගන්න ඕනේ. Canva open කරන ඉස්සෙල්ලා මෙන්න මේක ඉන්ටර්ෆේස් එක බලාගෙන බලනවා. ඉතින් මම මේකට ටෙම්ප්ලේට්ස් තෝරගෙන ඉන්නේ. ඉතින් මම ටෙම්ප්ලේට්ස් වල කැමති එකක් තෝරගන්න ඕනේ. ඉතින් ඔයාලා මේ වැඩේට. ඉතින් මම මෙන්න මෙතන මේ ටෙම්ප්ලේට් එක තෝරගත්තා. ඉතින් අපි දැන් මේක තමයි සිලෙක්ට් කරලා තියෙන්නේ අපේ එඩිටින් වලට. හරි. ඊට පස්සේ අපි මුලින්ම ඉතින් අපි යන්න ඕනේ Helakuru කියලා තව ටැබ් එකක් ඕපන් කරගන්න ඕනේ. අපිට Helakuru වශයෙන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මෙතන සිංහල මෙන්න මෙතන තෝරගන්න ඕන සිංහල විජේසේකර කියන එක. හරි. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ Unicode font කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මෙන්න මෙතන සිංහල font එක type කරගන්න ඕනේ. ඉතින් මම මෙතන හස් කියන වචනේ type කරගත්තා. ඉතින් මෙන්න මෙතන දැන් අපිට මේකේ තියෙන copy කියලා copy කරගන්න ඕනේ. copy text කියලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි යන්න ඕනේ සිංහල font generator කියන site එකට. හරි. ඉතින් අපි සිංහල ෆොන්ට් ජෙනරේටර් කියන මෙන්න මේ සයිට් එකට ආවොත් අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මෙතන පළවෙනියට තියෙනවා සිංහල ෆොන්ට් ජෙනරේටර් කියලා සයිට් එක. එන්න එක ක්ලික් කරගන්න ඕනේ. හරි. අපිට ක්ලික් කරන පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට මේකේ මුලින්ම කියන්න තියෙනවා. ඉතින් මේකේ link ඔක්කොම description එකේ මම දාලා තියෙනවා. ඔයාලට link එකෙන් ගිහිල්ලා ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ මොබයිල් ෆෝන් එකේ උනත් මෙන්න මේ විදිහේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා අපේ ෆොන්ට් එකක් කියන්නේ අපි මෙතන ෆොන්ට් අපිට බලන්න පුළුවන් ෆොන්ට් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ෆොන්ට් සයිස් එක බලා ගන්න පුළුවන් වෙනවා. ෆොන්ට් ඉෆෙක්ට් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම කලර් එක බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන තමයි ටෙක්ස්ට් එක අපි ඇඩ් කරන්න ඕනේ. හරි. ඉතින් මම මෙතන ටෙක්ස්ට් එක ඇඩ් කරගත්තා. ඉතින් අපි දැන් මෙන්න මෙතන තියෙන සිංහල ෆොන්ට් කියලා. ඒ කියන්නේ මෙතන select ෆොන්ට් කියලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති ෆොන්ට් එක තෝරගන්න පුළුවන් මෙතනින්. ඉතින් මම මෙන්න මේ ෆොන්ට් එක තෝරගන්න ඕනේ මෙතනින්. හරි. ඉතින් අපිට ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙනවා ෆොන්ට් සයිස් එක. ඒ වගේම මෙන්න මෙතන ෆොන්ට් ඉෆෙක්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ෆොන්ට් කලර් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම දැන් ලේසි වෙන ඉතින් මෙන්න මෙතන pencil icon එක ක්ලික් කරනවා. ක්ලික් මෙතන download කියලා icon එක බලා ගන්න පුළුවන්. එන්න එක මේ වෙලාවේ තියෙනවා. හරි. ඊට පස්සේ අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් මේක download වෙනවා. ඉතින් අපි දැන් යන්න ඕනේ Canva site එකට. Canva site එකට ගිහිල්ලා මෙන්න මෙතන අපි බලා ගන්න පුළුවන් uploads කියලා. uploads වල upload files තෝරගන්න ඕනේ. හරි. ඉතින් අපිට මෙන්න මෙතන අපි කලින් දාපු fonts වර්ගයක් තියෙනවා. ඉතින් මේ fonts වල text එක delete කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙතන අපිට මෙන්න මේ විදිහට හරි. ඉතින් අපිට මෙන්න මේ විදිහට අපිට ෆොන්ට් එක ඇඩ් කරගන්න පුළුවන්. හැබැයි ඉතින් ඔයාලට මේක කියන්න තියෙනවා මේ ෆොන්ට් එක අපිට එඩිට් කරන්න හැකියාවක් නැහැ. මොකද අපි මේක අපි ඩවුන්ලෝඩ් කරපු ෆොන්ට් ෆොටෝ එකක් විතරම මේක ඇඩ් කරලා තියෙන්නේ.
ඉතින් අපි තවත් ෆොන්ට් එක ඇඩ් කරගමු මෙන්න මේ විදිහටම. හරි. ඉතින් අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම දැන් මෙන්න මේ විදිහට thumbnail එක හදාගන්න අපි මෙතන ෆොන්ට්ස් ටික ඇඩ් කරගත්තා. ඉතින් අපිට දැන් ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා මේ ෆොන්ට් එක කොහොමද තවත් මෙතන ස්පේස් අනික මේ ගොඩක් ෆොන්ට් වල ස්පේස් එක වැඩි. ඉතින් අපිට ගන්න තියෙන්නේ මෙන්න මේක රයිට් ක්ලික් කරලා මේක ඩුප්ලිකේට් කරන්න ඕනේ. ඩුප්ලිකේට් කරලා මෙන්න මේ ෆොන්ට් එක මෙන්න මේ විදිහට අඩු කරගෙන යන්න ඕනේ. එතකොට අපිට මේ ෆොටෝ එක සයිසින් අඩු වෙනවා. ඉතින් ඒ වගේ මෙන්න මෙතනින් ආපු මේකත් ඒ වගේම හදා ගන්න ඕනේ. හදාගෙන මෙන්න මේ ගානට වගේ මෙම හදාගත්තා නම් ඔයාලට ඔයාගේ ලස්සන thumbnail එකක් ලස්සන හදාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි සිංහල ෆොන්ට් එකක් ලස්සනට අපි ඇඩ් කරගන්නේ. ඉතින් guys අද වීඩියෝ මොනවා හරි තේරුණ දෙයක් තියෙනවා නම් description එකේ දාලා තියෙනවා අපේ WhatsApp group එක. ඉතින් ඔයාලට ඒකට join වෙලා ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ ගමු. හැමෝටම සුබම සුබ දවසක්.